උඹගේ වැඩේ මම මේක අස්සට එන්නකොට එක්වර කම්පියුටරේ ගේම් ගහන එහෙම නැත්නම් අර මොකද්ද හෑම්පී කියන එක කණේ ගහගෙන එක එක ඒවා අහලා ඉන්නවා. මොනවා? උඹ සින්දු අහා නෙමෙයි හිටියේ. එහෙනම් මොනවද කරේ? පාඩම් කරා. අයියෝ don't be kapapama I will pass the exam. මොකක්? තේක මේසෙ උඩින් තියන්න එපා කියලා නෙමෙයි මම කිව්වේ. don't be kapap කියන්නේ upset ගන්න එපා. එහෙම නැත්නම් අවුල් වෙන්න එපා. අපි හිතමු මොකක්ද දෙකට අවුල් වෙන්න එපා කියලා. ඉතින් අපිට ඒක ලස්සට කියන්න පුළුවන් don't be kapap. don't be kapap. upset ගන්න එපා. උඹ කොහෙන්ද ඉගෙන ගත්තේ? upset ගන්න එපා කියලා කියන්නේ මේ don't be kapap කියලා. උඹ කොහෙන්ද ඉගෙන ගත්තේ? short and sweet channel එකේ හරි මට මතකයි බාර කලින් කිව්වේ Sunshine English Academy ද මොකද්ද? ඒක දැන් වෙනස් වෙලාද? short and sweet හැබැයි නියමයි ඒක ඒව හරිම කෙටි. අපිට උනත් බලන්න කම්මැලි නෑ. සමහර වීඩියෝ හරි දිගයිනේ නේද? ඔව් හැමදේම හරි කෙටිවට තියෙනවා. එහෙනම් ඔබගේ යාළුවන්ටත් බලන්න share කරන්න ගියාම. ඔව් subscribe කරන්න කියලා කියමු. ඔව් කියන්නකෝ මගේ යාළුවන්ට. එහෙනම් මේ තේක දීලා ඉතුරු වැඩ ටික කරගෙන ඵලයන්. ඔව්